හෙලෝ චමියා. ආ විමේෂ් කියනවා. මේ කාර් එකෙන් කයියක්වත් ගහන්න බැරි වුණානේ බං, එන්නද ඔය පැත්තේ? ආ වරේ වරේ වරේ. මේ උඹට කියන්න මරු කතා ටිකක් තියෙනවා බං. ආ මං දැන් එන්නම්කෝ. හරි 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 එළකිරි. උඹටත් කයියක් ගහන්න කිව්වොත් ඉතින් ඕනි වෙලාවක් නේ. ආ ඉතින් දන්නානේ. වරේ වරේ මේ පුඩුවකුත් තියලා තිබ්බා. උඹට කියන්න මරු කතා ටිකක් තියෙනවා බං. මේ ෆෝන් එකේ බැටරිත් බැස්ස බං. මං එහෙනම් යනවා. ආ උඹත් මෙතන හිටියා නේ. අමතකත් වුණා බං. හරි හරි ගිහලා. ආයෙ වෙලාවක කයියක් ගහන්න එන්නම්කෝ. ආ හරි.